Hi guys, ඉතින් welcome back to this සෙල්ලා YouTube channel එකට. ඉතින් මචං අද මේ වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ මචං ඉතින් බනියට තමයි ස්පින් කරන්න යන්නේ. ඉතින් ඩයමන්ඩ් 2000 ගාණක් තියෙනවා. ඉතින් බනියට ස්පින් කරමු. ඉතින් දැන් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් මචං සුබ නැකතින් බනි ඉවෙන්ට් එක මෙහෙම තියෙනවා. ඉතින් අපි මුලින්ම ගෝල්ඩ් රොයල් පාරක් දීලෙමු. ගෝල්ඩ් රොයල් එක ස්පින් එකක් දෙමු. දැන් ටක් ගාලා ගිහිල්ලා මේ මෙන්න ටක් ගාලා මෙන්න බනි එකට ගිහිල්ලා දෙපාරක් ටච් කරලා ඔන්න ස්පින් එකක් දෙනවලු. හරි. ඔන්න පළවෙනි ස්පින් එකේම බණ්ඩල් එක වැදෙනවලු. අඩෝ නෑ බං. හරි, තව ස්පින් එකක් දෙමු. 2 1 2 අඩෝ වැදුන්නේ නෑ බං. ස්පින් දීගෙන දීගෙන යම් මචං ඩයමන්ඩ් 2000ක් තියෙනවා. වැදෙයිද නෑ බං. අඩෝ මං ගාව තව ඒ කියන්නේ ටෝකන් 265ක් තියෙනවා. තව 100 ගාණක් තමයි ඕන බං. හරිද? මම මේ දම්පාට බණිය තමයි ගන්න ඉන්නේ. බලමු දම්පාන බණිය තමයි ගන්න කොහොමත්. මේ දම්පාට බණිය අලුත් එකනේ බං. ඒක තමයි ගන්න ඕන. ඉතින් මචං තව ස්පින් එකක් දෙමු. වැදුන්නේ නෑ. අඩෝ වැදියන්කෝ බං. අඩෝ ලක් එක වැඩක් නැති වෙන සීන් එකක් බං තියෙන්නේ. වැදියන්කෝ. අඩෝ මොනාද බං. වැදින්නේ නෑ බං. ලක් එකක් නෑ මං හිතන්නේ. අඩෝ වැදුනා කියවන්කෝ දම්බනිය. අම්මට ටෝකන් 299ක් ඉතුරු වී බං. අඩෝ වාසි පාරය කොහොම හරි ඩයමන්ඩ් බර ගාණක් ඉතුරු වුණා බං. මට ඩයමන්ඩ් 800ක් පස්සේ ගන්න පුළුවන් වුණා. හරිද? ඉතින් මචං මේ බනි ඉවෙන්ට් එක හැමෝටම කියනවා ස්පින් පාරක් දාලා බලන්න, මේක පට්ට ලකි ඉවෙන්ට් එකක්. හරිද? ඉතින් මචං අදට වීඩියෝ එක එච්චරයි. මං හිතුවේ නෑ මෙච්චර ඉක්මනට වීඩියෝ එක ඉවර වෙයි කියලා. අඩෝ වාසියක් ඈ මොනා නේද? අඩෝ ඉතින් අදට කැපෙනවා මම ඕගොල්ලන්ගේ SL කියා.